ආයිබෝවන් ඔයාලා හැමෝටම අපේ YouTube channel එකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. අද අපි රසය වගේම පෝෂණ ගුණයෙන්ද ඉතා ඉහළ කොස් ඇට සීනි බට්ටු හදන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක හදාගන්නේ කොහොමද කියලා. ඒකට මුලින්ම මම මේ වගේ තැටියක් ලිපේ තියලා කොස් ඇට ටික ඒක උඩින් තියලා විනාඩියක් විතර රත් කරගන්නවා. මෙහෙම කරගන්න හේතුව තමයි ඒකෙන් කොස් ඇටවල පොත්ත පහසුවෙන්ම අයින් කරගන්න අපිට පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාලා මේකට කොස් ඇට ගනිද්දී ඉදුණු වරක හරි වැල හරි ගෙඩියක කොස් ඇට අරගන්න. හරි, දැන් විනාඩියකට විතර පස්සේ මම ලිප ඕෆ් කරලා මේ ටික වෙනම භාජනයකට අයින් කරගන්නවා. ඒ ටිකට ටිකක් නිවෙන්න දීලා කොස් ඇටවල පොත්ත මේ විදිහට අයින් කරගන්න ඕනේ. ඒකට මේ වගේ පොඩි පිහියක් පාවිච්චි කරනවා නම් මේ වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන් වෙනවා. හරි, පොත්ත අයින් කරගෙන ඉවරුණාම කොස් ඇටවල දුඹුරු පාටට තියෙන පොත්තත් මම සූරලා අයින් කරගන්නවා. ඔයාලා කැමති නම් මේ පොත්ත අයින් කරගන්න නැතිව ඉන්නත් පුළුවන්. හැබැයි මේ පොත්ත අයින් කරගන්න එකෙන් අපි හදන සීනි බට්ටු ටික ලස්සනට හදාගන්න අපිට පුළුවන් වෙනවා. හරි, මේ විදිහට අපි ඔක්කොම ටික සුද්ධ කරගමු. කොස් ඇට ඔක්කොම ටික සුද්ධ කරගෙන ඉවරුණාම ඒ ටික මම මේ වගේ හීනි තීරු විදිහට කපා ගන්නවා. ඒ වැඩේට ටිකක් හොඳට කැපෙන පිහියක් පාවිච්චි කරනවා නම් මේක ලේසියෙන්ම කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. ඒ වගේම මේ කොස් ඇට තීරු හීනි වෙන තරමට ගොඩක් හොඳයි. ඒක හින්දා කොස් ඇට ටික පුළුවන් තරම් හීනි තීරු වලට කපා ගන්න බලන්න. ඔන්න දැන් අපි ඔක්කොම කොස් ඇට ටික හීනි තීරු වලට කපාගෙන ඉවරයි. ටිකකට මේක දැන් පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මම මේ වගේ තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් අපි ඒකට හොඳට රත් වෙන්න දෙමු. තෙල් ටික රත් වීගෙන එනකොට මම ඒකට හීනියට ලියාගත්ත කොස් ඇට පෙති ටික මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට අපි ඒ ටිකට හොඳට බෙදෙන්න දෙන්න ඕනේ. කොස් ඇට ටික කපා ගන්න වෙලාවේදී ඒ ටික ගොඩක් හීනියට කපා ගන්න කියලා මම කිව්වෙත් එතකොට මේ ටික හොඳට ඉක්මනට බෙද ගන්න පුළුවන් වෙන හින්දා. දැන් නම් මේ කොස් ඇට පෙති ටික රන්වන් පාටට හැරීගෙනයි එන්නේ. තෙල් බේරගත්තට පස්සෙත් ඒ තියෙන රස්නෙට මේ පෙති බෙදෙන හින්දා ගොඩක්ම රන්වන් පාට වෙනකම් තියාගන්න ඕනේ නැහැ. එහෙම වුණොත් එහෙම ඒවේ තියෙන රස්නෙත් එක්ක මේ පෙති බැදිලා වැඩි වෙනවා. මේ වගේ සාමාන්‍ය ගානට රන්වන් පාට වෙනකොට මම කොස් ඇට පෙති ටිකේ මේ විදිහට තෙල් බේරගෙන තවත් තෙල් බේරෙන්න පේපර් සර්වියට් එකක් උඩින් තියාගන්නවා. ඒ ටික අයින් කරගෙන තවත් කොස් ඇට පෙති ටිකක් තෙල් එකට මම දාගන්නවා. අපි මේ කොස් ඇට සුද්ධ කරගනිද්දී කොස් ඇටවල වටේ පොත්ත හරියට සුද්ධ කරගත්තේ නැති වුණොත් එහෙම බෙදෙන වෙලාවට ඒ පොතු ගැලවිලා තෙල් එකත් එක්ක මිශ්‍ර වෙනවා. ඒකෙන් තෙල් ටික සවුත්තු වෙන්නත් පුළුවන්. ඒ වගේම අපි බෙදගෙන අයින් කරගත්ත කොස් ඇට පෙතිත් එක්ක ඒ පොතු මිශ්‍ර වුණාම ඒවා අයින් කරගන්න අපිට වෙනම මහන්සි වෙන්න වෙනවා. ඒ නිසා කොස් ඇට සුද්ධ කරගනින්දී පුළුවන් තරම් මේ පොතු සුද්ධ කරගන්න බලන්න. ඔන්න දැන් නම් මේ ටිකත් හරි ගානට බෙදලා තියෙන්නේ. මම මේ ටිකත් මේ විදිහට තෙල් බේරගෙන පැත්තකින් අරන් තියාගන්නවා. මේ විදිහට අපි ඔක්කොම ටික බෙදගමු. මේ විදිහට හදාගෙන ඉවරුණාම මම ඒක පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට සීනි කෝප්ප කාලක් එකතු කරගන්නවා. ඊළඟට ඒකට වතුර මේස හැඳි දෙකක් විතර මම දාගන්නවා. දැන් අපි සීනි ටික හොඳට දිය වෙනකන් මේ ටික හැඳි ගගා ලිපේ තියාගන්න ඕනේ. ටිකක් වෙලා යද්දී ඔයාලට පේනවා වතුර ටිකත් රත් වෙලා සීනි ටිකත් දිය වීගෙන යන විදිහ. අපි කොයිම වෙලාවකවත් හැඳි ගාන එක නතර කරන්න හොඳ නැහැ. එහෙම වුණොත් එහෙම සීනි ටික ගල් වෙන්න පුළුවන්. සීනි සිරප් එක මේ වගේ නටාගෙන එනකොට අපි ඉස්සෙල්ලා බෙදලා පැත්තකින් තියාගත්ත කොස් ඇට පෙති ටික මේකට දාගමු. දාගෙන ඉවරුණාට පස්සේ ඒක හොඳට සීනි සිරප් එකත් එක්ක කලවම් වෙන විදිහට මේ වගේ මිශ්‍ර කරගන්න. කොස් ඇට පෙතිවල සීනි සිරප් එක තැවරුණාට පස්සේ තවත් ටිකක් වෙලා ඒක ලිපේ තියාගන්න. ඔන්න දැන් නම් හරි ගානට ඇවිත් තියෙන්නේ. මම ලිප ඕෆ් කරගෙන මේකට මේ විදිහට නිවෙන්න දෙනවා. මේ තියෙන්නේ මේ විදිහට අපි හදාගත්ත රසම රස කොස් ඇට සීනි බට්ටෝ. බලන්න යාළුවනේ, දැක්කහමත් කන්න ආස හිතෙන විදිහට කොච්චර අපූර්වට ඒ ටික ඇවිත් තියෙනවද කියලා.
රසය වගේම මේවේ ගුණත්වයත් ඉතාම ඉහළයි. ඔයාලත් එහෙනම් අනිවාර්යයෙන්ම ගෙදරදී කොස්සට සීනි බට්ටෝ හදලා රස අපටත් කියන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ අදහස් තමයි අපිව දිරිමත් කරන්නේ. එහෙනම් තවත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.